සීයේ. ආච්චි එනකන්ද බලන් ඉන්නේ? නෑ නෑ බොල. ආච්චිව පන්සලට යවුවා. මේ Facebook එකෙන් සෙට් වුණ නංගි කෙනෙක් එනකන් බලන් ඉන්නේ. මෙන්න තේ එක. අපෝ තේ එක වතුර වගේනේ. වතුර නිසානේ කෝප් එක දාලා දුන්නේ. නැත්තම් පත්තර කොලේ කොතලා දෙනවනේ. ඉදා කාපන් කියලා. විභාගෙට වැඩියෙන්ම ලකුණු ගන්න ළමයව මම අද ගෙදර එක් කරගෙන යනවා. හොඳට ලියන්න ළමයි. වැඩියෙන්ම ලකුණු අරන් තියෙන්නේ එම්ඩ පුතා තමයි. අද අපේ ගෙදර යන්න ලැස්ති වෙන්න එම්ඩ පුතා. හා ටීචර්. එහෙනම් දැන් නිදාගමු එම්ඩා පුතා. ඇයි මේ පුතා අඬන්නේ? මම නිදාගන්නේ අම්මගේ බුරියට ඇඟිල්ල ගහගෙන ටීචර්. ඔස් මේ මන් ඉන්නේ. මොකද්ද එම්ඩා පුතා ඔයා කරන්නේ? ඔය මගේ බුරිය නන් නෙවෙයි. ටීචර්. මේ මගේ ඇඟිල්ලත් නෙවෙයි. පුංචියෝ. ඔව් සීයේ. කියපන් බලන්න දික්කසාද වෙන්න ප්‍රධාන හේතුව මොකද්ද කියලා. කසාදයනේ. මගේ එකා උඹ. පුතා කියන්න බලන්න අයිසැක් නිව්ටන් කියන්නේ කවුද කියලා. ඔව් ටීචර්. එයාට තමා නියම තුනක් තියෙන්නේ මේ කොල්ලන්ට වඩා. ඇමරිකාවද හඳද අපිට ගොඩක්ම ඈතින් තියෙන්නේ? ඇමරිකාව. ඒ කොහොමද? හඳ අපිට පේනවනේ. ඒත් ඇමරිකාව අපිට පේන්නේ නැහැනේ. මට දවල් කෑමට මේසයක් ලබා ගන්න පුළුවන්ද? මේසේ තම්බලද බැදලද නැත්තම් මොන විදියටද ඕන සර්ට? 13යි 13යි. මොකද මල්ලි 13යි 13යි කිය කිය කෑ ගහගෙන පාරේ යන්නේ. අනුන්ගේ මගුල් හොයන තව එකෙක් හම්බුණා 14යි. මේ සුපුන්ලගේ තාත්තද? දන ගහපිය කිව්වේ. පුතාට මොනාද මේ උගන්නලා තියෙන්නේ? ඉස්කෝලේ සිඟිති පොළට පීනට් කඩේට බෝඩ් එකක් එවන්නනේ කිව්වේ. මේ මොන මගුලක්ද යකෝ චූ මුරිච්චි කියලා බෝඩ් එකක් එවලා තියෙන්නේ. ඉතින් අප්පා නට් කියන්නේ නම් මුරිච්චිනේ. පී කියන්නේ දොට්ට පිලට යන එකලුනේ. ඉතින් හරිනේ ටීචර්. පීනට් කියන්නේ රට කජු වලට අනේ. මිනිහෝ මේක එල්ලලා තියෙනවා දැකලා ළමයි මේවල තේරුම අහනවා. ඕක සිංහලෙන් කිව්වනම් ඉවරනේ. ඉංග්‍රීසියෙන්ම ගහලා දෙනවා කන්ට්‍රි කැෂු කියලා. රෙද්ද. ටීචර්ලත් ඕනවට වැඩි දැන්. එයි යකෝ. අපිටත් ඉංග්‍රීසි පුළුවන්. ෆලෝ කරපිය.